අද අපි කතා කරමු මේ ලතාෆා මුසම්මම් බ්ලැක් කියන බීස්ට් පර්ෆියුම් එක ගැන. 2025 දී ලොන්ච් කරපු මේ පර්ෆියුම් එක වින්ටර් එකට යූස් කරන්න පුළුවන්, එහෙමත් නැත්නම් නයිට් එකට යූස් කරන්න පුළුවන් මෙන්ස් පර්ෆියුම් වලින් හොඳම පර්ෆියුම් එකක්. මේ පර්ෆියුම් එක ක්‍රියේට් කරලා තියෙන්නේ ගොඩක් ෆේමස් පර්ෆියුමර් කෙනෙක් වන ජොර්දි ෆර්නෑන්ඩස්. ලෝකයේ තියෙන ගොඩක් ෆේමස් බ්‍රෑන්ඩ් වෙන Ex Nihilo, Swiss Arabian, Michael Kors, Nishane වගේ බ්‍රෑන්ඩ් වල ගොඩක් පර්ෆියුම් මෙයා තමයි ක්‍රියේට් කරලා තියෙන්නේ. මේක වුඩි, ස්පයිසි, ඇරෝමැටික් ටයිප් එකට යන ෆ්‍රේග්‍රන්ස් එකක්. මේකේ නෝට්ස් ගත්තාම ලැවෙන්ඩර්, නට්මැග්, සේජ්, බර්ගමොට්, සීඩර්වුඩ්, ජිරේනියම්, ටොංකා බීන් වගේ නෝට්සුත්, ඒ වගේම මහෝනියල්, කොකෝපෝස්, ඇම්බ්‍රොෆික්ස් වගේ අලුත්ම නෝට්ස් වගේකුත් මේකට ඇඩ් කරලා තියෙනවා. මේකේ තියෙන ඇම්බ්‍රොෆික්ස් නෝට් එකේ හින්දා පැය 10කට වඩා හොඳ ලොන්ජිවිටි එකක් හා very strong projection එකකුත් අපිට බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම මේ පර්ෆියුම් එකත් ඔයාලගේ කලෙක්ෂන් එකේ තියෙන්න ඕනම පර්ෆියුම් එකක්. ඒක නිසා අරන් try කරලා බලන්න.